iBond කියලා පිළිගන්නවා ඔයාලා හැමදේනම දිවාන IT solution ආයතනයේ new tech YouTube channel එකට වගේම Facebook page එකට. ඉතින් අපි අද ගෙනල්ලා තියෙන්නේ ගොඩක් වීඩියෝ content හදන කෙනෙක්ට වැදගත් වෙන වීඩියෝ එකක්. විශේෂයෙන්ම YouTube වීඩියෝ කරන කෙනෙක්ට මේක ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයා වීඩියෝ එකක් කරනකොට ඔයාගේ වීඩියෝ එකේ වගේම voice quality එක ගැනත් ඔයා වැඩිපුර හිතනවා. මොකද වීඩියෝ එකේ quality රඳා පවතින voice එකේ quality එකත් එක්ක. සාමාන්‍යයෙන් වීඩියෝ edit කරන කෙනෙක් නම් වීඩියෝ කරන කෙනෙක් නම් අලුතෙන් වීඩියෝ කරන කෙනෙක් නම් ඔහුට එකවරම හොඳ mic එකට යන්න හොඳ experience එකක් නැහැ. ටික කාලයක් යනකම් ඔහුගේ voice එක සහ මයික්‍රොෆෝන් වල හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕන හොඳ ඇඩ්වාන්ස් මයික් එකකට යන්න. ඉතින් මේ සඳහා අපි සාමාන්‍යයෙන් වීඩියෝ කරන ඩිවයිස් එකේම ඉන්බිල්ට් මයික් එක යූස් කරනවා. ඉතින් එතකොට නම් සාමාන්‍ය වීඩියෝ කරන ඔබ්ජෙක්ට් එකේ සහ කැමරාවේ තියෙන ඩිස්ටන්ස් එක අනුව ගොඩක් නොයිසස් ඇඩ් වෙනවා වීඩියෝ එකට. ඉතින් ඒ සඳහා අපිට බේසික් කොළ මයික් එකක් හරි ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා බේසික් කොළ මයික් එක නෝමල් මයික් එකක් අරගෙන ඉවරලා ඔයාට ටික කාලයකින් එක අයින් කරලා ඉවරලා තවත් මයික් එකකට යනවා කියන්නේ වියදම් දෙකක්. ඒ සඳහා මම ඔයාලට හොඳ සොලියුෂන් එකක් ගෙනල්ලා තියෙනවා. අපි අයින් කරලා දාලා තියෙන හෑම් ෆ්‍රී එකකින් කොහොමද හොඳ ක්වොලිටි එකක් තියෙන කොළ මයික් එකක් ඩිසයින් කරගන්න කියලා. ඉතින් මම වැඩේට අවශ්‍ය කරන බඩු ටික මේ විදිහට සූදානම් කරගත්තා. මම අයින් කරපු හෑන්ඩ් ෆ්‍රීස් ටිකක් හොයාගත්තා. ඒ වගේම චාර්ජර්ස් ටිකක් හොයාගත්තා. මේ අයින් කරපු චාර්ජර්ස් ටික විශේෂයෙන්ම මේ චාර්ජර්ස් මම ගත්තේ වයර් එකේ දිග වැඩි කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ වයර්ස් නැත්නම් ඔයාලට පුළුවන් සර්කිට් වයර් එක පාවිච්චි කරන්නත් පුළුවන් ආගේ මයික් එකේ දිග වැඩි කරගන්න. ඉතින් මම මෙතනින් තෝරගන්න හොඳ හෑම් ෆ්‍රී එකක් වැඩේට හරියන ඒවා. මම මේ හෑම් ෆ්‍රී ඔක්කොගෙම චෙක් කරලා මයික් වැඩද කියලා බැලුවා. මයික් වැඩ ඉයර්පීස් තමයි ගොඩක් ඒ වගේ සවුත් වෙලා තියෙන්නේ. ඉතින් මයික් එක වැඩ නැත්නම් අපේ වැඩේ කරා යන්න බෑ. ඒ නිසා හොඳ වැඩ කරන මයික් එකක් තියෙන හෑම් ෆ්‍රී එකක් තෝරගන්න ඕන. ඉතින් මේකත් හොඳයි. මේ ඕන එකක් හොඳයි. මම මේකෙන් තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක. විශේෂයෙන් මේට හේතුව මේකේ අපිට මයික් එක ක්ලිප් කරන්න හොඳ ක්ලිප් එකකුත් තියෙනවා. ක්ලිප් කරගන්න. ඒ වගේම මම බලාපොරොත්තු වෙන්නේ මේකම මයික්‍රොෆෝන් එක තියන්න නැතුව මේ ඉයර්පීස් එකක් ඇතුළට ඉන්ක්ලූඩ් කරන්න බලාපොරොත්තු වෙනවා මම හෑම් ෆ්‍රී එක තියෙන මයික්‍රොෆෝන් එක. හේතුව එතකොට හොඳ වොයිස් කැන්සලේෂන් එකක් බලා ගන්න පුළුවන් මේ රබර් බුෂ් එක නිසා. ඒ වගේ මම සෙට් කරගත්ත මයික් එක ක්ලිප් කරන්න මේ වගේ ක්ලිප් එකක්. ඉතින් දැන් ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේක මම පාවිච්චි කරනවා වැඩේට. ඉතින් අපි වැඩ ටික කරගෙන යන ඉස්සරහට අපි අවශ්‍ය විදිහට මේ වයර්ස් ටික කපලා සෙට් කරගමු. ඊට පස්සේ අපේ වර්ක් බෙන්ච් එකට යන් අපේ වැඩ ටික කරා යන්න. ඉතින් මම අවශ්‍ය කරන කොටස් ටික වෙන් වෙන් විදිහට ගත්තා. අවශ්‍ය කොටස් ඉවත් කරලා මේ තියෙන්නේ 3.5 mm headset connect එක. මේක පිළිබඳව මන අවබෝධයක් තියෙන්න ඕන මයික් එක සම්බන්ධ කරගන්න කලින්. හේතුව මේ ඔයා යූස් කරන ඩිවයිස් එක අනුව මේ පින් අවුට් එක වෙනස් වෙනවා. මොබයිල් ෆෝන් එකක් යූස් කරනවා නම් ඒකෙත් iPhone, Samsung, HTC වගේ මොඩල් එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ මයික් එකේ මේ කරන්ට් ලයින් එක ඔයා දෙන්න ඕන මේ 4 වෙනි පින් එකට. ඒ වගේම ග්‍රවුන්ඩ් වයර් එක දෙන්න ඕන මේ 3 වෙනි පින් එකට. මේ පින් දෙකට තමයි මයික් එක සම්බන්ධ වෙන්නේ. නමුත් ඔයා යූස් කරනවා නම් Nokia ෆෝන් එකක් නැත්නම් Lenovo ෆෝන් එකක් යූස් කරනවා නම් කරන්ට් ලයින් එක ඔයා දෙන්න ඕන මේ 3 වෙනි පින් එකට, ග්‍රවුන්ඩ් වයර් එක දෙන්න ඕන මේ 4 වෙනි පින් එකට. එතකොට ඔයා මේ හෑම් ෆ්‍රී එකේ වයර්ස් එනවා මෙතන 4ක්. මේ පින් දෙකට සම්බන්ධ වයර් දෙක තමයි එකක් තඹ පාට එක, අනිත් එක රතු පාට එක. ඒතකොට රතු පාට එක සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ 4 වෙනි පින් එකට. 3 වෙනි පින් එකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ තඹ වයර් එක. ඉතින් මේ විදිහට අපි මයික් එක සම්බන්ධ කරගමු.
ඉතින් යාළුවනේ මේ තියෙන මම හදාගත්ත කොළ මයික් එක. ඉතින් ඔයාලට දැන් එක්ස්පීරියන්ස් වෙන මගේ කැමරාවෙම තියෙන ඩිවයිස් එකේම තියෙන ඉන්බිල්ට් මයික් එකෙන් තමයි මගේ වොයිස් එක වලට එක්ස්පීරියන්ස් වෙන්නේ. ඉතින් අපි චෙක් කරලා බලමු මේ මයික් එකේ ක්වොලිටි එක කොහොමද කියලා. ඔන්න අපි කොළ මයික් එක. ඉතින් මම මේ විදිහට මගේ කොළ එකේ මේක ක්ලිප් කරගන්නවා. එතකොට ඔයාලට වෙනසක් තේරෙනවා ඇති කොහොමද මගේ ඉන්බිල්ට් මයික් එක සහ මම හදාගත්ත කොළ මයික් එක කියලා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් වෙළඳපොලේ normal basic කොළ මයික් එකකට ගියත් රුපියල් 1000ක 1500ක් වගේ මුදලක් යනවා. ඉතින් ඔයාලට ගෙදරදීම මේ වගේ හොඳ ක්වොලිටි එකක් තියෙන මයික් එකක් ඩිසයින් කරගන්නට පුළුවන්කමක් තියෙනවා අයින් කරලා දාලා තියෙන හෑම් ෆ්‍රී එකකින්. ඉතින් මම මේකට යූස් කරේ වයර් එක මීටර 3ක් වගේ ප්‍රමාණයක්. ඔයාලට පුළුවන්කමක් තියෙනවා මීටර 5ක් 6ක් වගේ ප්‍රමාණයක් දික් කරගන්න. එතකොට ඔයාගේ වැඩ තවත් පහසු කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මගේ ඩිවයිස් එකේ ඉන්බිල්ට් මයික් එකෙන්ම රෙකෝඩ් කරනකොට තියෙන නොයිසස් ප්‍රමාණය අඩු වෙනවා මේ කොළ මයික් එකෙන්. ඉතින් ඔයාලට මේ වගේ තවත් අලුත් වීඩියෝ ගේන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා නම් ඔයාගේ යාළුවෙක්ටත් මේක බලන්න ෂෙයා කරන්න වීඩියෝ එක. ඒ වගේම අපේ Facebook page එක like කරලා තියාගන්න. තවත් අපේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද අපි අලුතෙන් වීඩියෝ එකක් ගෙනාපු ගමන් ඔයාව update වෙන්න. ඉතින් අපි අද ගිහිල්ලා එන්න තවත් අලුත් වීඩියෝ එකකින් එනකන් ඔයාලට සුබ දවසක්.